ජීවිතේ මම වින්ද හැම දෙයක් කඩ හීන පස්සේ දිව්වා. මටම කිව්වා ජීවිතේ ම දුක් ගැනවිල්ලක්ම ලිව්වා. ගෙවිලා ගියා කාලේ ඇයි වුණා ඕකස් මාලේ. හැබැයි නොවන හීන පස්සේ දුවලා මහතිම මායාලේ. අඳුරු මතක නැගිදි පේනවා මට අසුබ හීන. එළිය වෙද්දි හැමදා සතුරා හිටියා සතුටේ පීන පීන. හිනාව පාර ඒ දැවටි දැවටි මාරයා ළඟ වීණ වයව ගයෝ කියෝ මාරයා ළඟ මම ඉඳගෙන තනිව ගමනේ. ඇයි යන මේ මගේ අවසානයේ පිටිපස්සෙන් ආවද මාන දුනුවත්ම කරුමේ අරුමේ. ජීවිත ගෙව්වේ අයාලේම දිව්වේ මට මම විතරයිම කියලා අවසානයේ දැනම ගත්තේ. අඳුරගත්ති මිනිස්සු වෙනස් එක යාළු අරුමය. හැම දෙයිම පවතින කරන දෙයට අනුවය. උපරිමයට කාලේ ඇයි ඉඳපන්.